රෙඩි රෙඩි රෙඩි. Check check. Yeah. යවල් යවල් වෙලාගෙන. Let's go, let's go. Yeah. ඒකේ ප්ලෑන් එක මොකද්ද? AD plan. AD මොකක්ද plan? ඌගේ උඹේ plan එක කියමු. නිකන් මේ කෙලින්ම ගියා නම් ඔක්කොම ගැහුවට අර කවුද කිව්වේ? බලපන් ආමර් බලපන්. බලන පොයින්ට්. අනේ වරෙන් ආමර් බලපන් සුවම් ඩ්‍රෝන් එක බලපන් සුවම් හරි. Let's go boys. Light off කර ලයිට් ඔෆ් කර. මේ ඉස්සරහින් යන වාහනේ මචං ළඟින් ගියත් දැන් උන්නා. ඔතන බං ආපන්කෝ ඔතන ඩීවන් ටික් ගාලා වැඩේ කරන්න ඕන නැත්තම් පරක්කු වෙලා ඉඳන් උන්ට සද්ද එනවා ඔතන පාරේ ගිහින්. ඔව් ඒක ටික් ගාලා වාහනේ නැත්තුව උඩ නැක්ක ඒක. ඔය බං උන්ගේ ගෙදරදී මන් දන්නේ. ස්ලෝ ගන්න එපා ටක් ගාලා යමන් ඔහොම බං. මේ අපිට හිමි හිමිට යන්න වෙලා නෑ කෙලින්ම දාන්න තියන්නේ. නවත්තන්න තැන් කියපන් හරියට. ඒක ඇතුළට දාන්න ඕනේ. අපි වටේ ශාප් වෙලා යනවා. අපිට වාහනේ තියලා වාහනේ උඩ එක අපි දාමු. මේකනේ මේකනේ. උන් පොසිෂන් එක අම්මා. ගැහුවා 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 ගැහුවා. ඉතින් බැලලා යමන් කට්ටිය. ගහපන් ගහපන් ගහපන්. බැරිනවා. උන් පොසිෂන් වුණා. වටෙන් යන්න එපා. තනි වෙන්න එපා. එකට ඉඳපන්. ඔක්කොම හරි ඔක්කොම හරි. මේ මාත් එක්ක වරෙන්. ඔක්කොම වරෙන් එකට වරෙන්. කොහෙද යන්නේ? මෙතන ඉන්න. ගහමු. වාහනේ කියලා. මෙතන මෙතන වාහන එළි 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 හරි මේ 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 ජන එළියට එක එළියට වරෙන්. එළි එළි උන්ට ගාව එළි උන්ට ගාව හරි. එළියට මේ හරි. ගැටෙන්න එපා ගැටෙන්න එපා ගැටෙන්න එපා ගැටෙන්න එපා ගැටෙන්න එපා. එළිය ගිය ෆලෝ කරපන්. Get down down. එකෙක් ඩවුන් එකෙක් ඩවුන්. නයිස්. එළියෙන් බැකප් වෙන්න තියෙන වාහන මේ ඉන්න කට්ටියම ඉන්නවා මේ ඈ. අපි ඇතුළට පුෂ් කරමු කොහොමද? එපා නේ. ඇතුළට යමන් ඇතුළට ගියොත් අපිට ගහන්න පුළුවන් බං. ඇතුළට මේ දකුණු පැත්තේ ඉන්නවා මෙතන දකුණු පැත්තේ ඉන්නවා. අපි යන තියෙන දකුණු පැත්තේ ඉන්නවා. වරෙන්. යමන් යමන්. ඔක්කොම දකුණට ඔක්කොම දකුණට. දකුණේ දකුණේ එහෙනම් දකුණට යන්න. දැන් මෙතන හිටියා. මේ සුවඳ මෙතන හිටියා. Down down down. Down down down. මේ හරි මේ හරි. මේ හරි. උඩ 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 ගෙදර උඩ ගෙදර උඩ. ඒ ඇතුලේ ඉන්නවා. ගේ ඇතුලේ ගේ ඇතුලේ ගේ ඇතුලේ ගේ ගේ උඩ ඉන්නවා. ගේ උඩ ගේ උඩ ගේ උඩ ඉන්නවා. Healing healing healing. ගේ උඩ දාන්න බං ගේ උඩ දාන්න ගේ. කොහෙන්ද යන්නේ ඇතුලට යන්නේ? එකට එකට එකට. කවුරු උන්ට ගහනවා මෙතන ඉඳන් මං තනියම ආවා දෙන්නයි. යා යා යා. මේ අනිත් දොරට අනිත් දොරට. මෙතන පඩි වල වර. මෙතන මෙතන පඩි වල වර. පිටිපස්සට බෑ පිටිපස්සට පිටිපස්සට. පුෂ් කරපන් පුෂ් කරපන්. තව දෙනවා පුෂ් කරපන් පුෂ් කරපන් පුෂ්. යමන් යමන් පුෂ් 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 පුෂ්. යන්න. Down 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 බං ඩවුන් බං. ඇරිප්පා ඔන්නේ. දාගෙන ඉන්නකෝ. ඔය ඉන්නකෝ උඩ ඉන්න දෙන්නේ. ඩවුන් ඩවුන් බං ඩවුන් බං ඊසි බං.. ගහන්න ආව මෙතන. ගහන්න easy clap පුත්තෝ උඹලා අපිට කැරියෝ. ඊසි ක්ලැප් පුත්තෝ බකයලා. එහෙනම් මාත් එක්ක වරේ. වරේ. යා. හරි මේ වරේ. කෝ ජේඩි කෝ ජේඩි අනේ වරෙන් බං උත්තර ලොක් පික් කරනවා. මේ වරේ කට්ටිය වරේ කට්ටිය වරේ. මේ ජේඩි කෝ අපි ජේඩි කෝ. මේ අඩුයි අඩුයි කට්ටිය. ඔව් ඔව්. ජේඩි ආයි ගියාද? ආ ජේඩි. ඒකේ උඹ ඉස්සරහින් යන්න එපා. හරින් යන්න එපා. යකෝ මං එනවා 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 දැන්. ඔහෙන් ගිහලා ගහන්න බෑ යකි ඔහෙන් ගිහලා ඔහෙන් ගියොත් කෙලවෙනවා බං. අනිත් පැත්තෙන් වරේ මේ පැත්තෙන්. ඔය පැත්තට පත කන්දක් සෙට් වෙනවා වගේ සීන් එකක් නැද්ද බං? හරි අපේ ඉන්න හත් දෙනාම ඉන්නවනේ. අපි මේ ගොඩක් ඕපන් පුෂ් කරන්න එපා හරිද? තාප්පෙත් එක්කම ගිහිල්ලා බලපන් අර යන්න තියෙන රේන්ජ් එක හරිද? ගොඩක් මං යන්න ඉස්සරහින්. අපේ ගහන උන් යන්න එපා. මං යන්න මං යන්න. මාත් යනවා ඉස්සරහින්. හරි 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 ඔහොම ඉතින් චිල් චිල් ඔහොම ඉඳපන් සේෆ් එක යමන්. ගොඩක් යන්න චිල් එක යන්න චිල් එක යන්න. ඔහොම ඉඳන්. ජේඩි ලීඩ් කරපන්. හරි අකේ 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 ලීඩ් කරපන් අකේ. ඔහොම අයිනට ගිහිල්ලා බලපන් හරිද? රේන්ජ් අපිට කොච්චර පුෂ් කරන්න රේන්ජ් තියනවද කියලා. ඒ කියන්නේ උන්ට ගොඩක් රේන්ජ් තියෙනවා නම් මේ අපි යන්නේ නැහැ පුෂ් එක හරිද? අයිනට යන්න පුළුවන් බං තව. ඉස්සරහ අයිනක් තියෙනවා ගැට්ටක් තියෙනවා බං අපිට. ඒ අයින්ට යන්නද? ඒ අයින්ට යන්නද? යා. අපේ ගහෙන් වරින් මේ වරින් දෙන්න එපා ලොකේෂන්. මේ උන් බැම්මෙන් පන්නා වගේ සීන් නේද? අර කන්ද නේද? හරි මෙහෙන් යමු මෙහෙන් යමු මේ අයිනෙන් යමු මේ අයිනෙන්. අයිනෙන් යන් අයිනෙන් යන්. මං යනවා. කන්ද නැග්ගා කන්ද නෑ පුෂ් කරමු පුෂ් කරමු පුෂ් කරමු කන්දට පුෂ් කරමු කන්දට පුෂ් කරමු. දැන් හැරෙන්න එපා දැන් හැරෙන්න එපා දැන් හැරෙන්න එපා හිටියොත් ගැහුවා හිටියොත් ගැහුවා දැන් හැරෙන්න එපා. මේ පැත්ත බලපන් මේ පැත්ත බලපන්. රෝල් රෝල් යන්. නෑ බං. තියෙන්නේ බං ඉන්නේ බං අනිත් උන් අඩෝ. දුර කොහෙද නෑ බං අකේ උන් නෑ බං. උන් නෑ උන් නෑ උන් නෑ මෙතන නෑ. මේ දුර බයික් එකක් පේනවා. දුර කන්දේ උඩ. ඌ පල්ලෙහාට දැම්මා. ගණන් ගන්න එපා. හරි ඌ ගණන් ගන්න ඌ ගණන් ගන්න. ඔව් බං. මේ අපි ආයේ අතුරට යන්න. බහින්න එපා බහින්න එපා. ආපා, ආපා. බහින්න එපා නැගපන්. එකට මේ මට ඇහුණා නිකන් උන් අස්සට පැන්නා වගේ හරිද ආයේ? මේ උත්තෝ මෙහෙන් බූස් එකේදී මෙහෙන් ගිහලා නේ කැරි ටයිම් ඉන්නේ ඒවා. මේ වාහන ගාවට යන්න ටිකක්. මේ මං නම් කියන්නේ උන්ව දැන් හොයන්න අපිට පැය ගාණක් හොයන්න වෙයි බං. තව ඉස්සර මොකද කරන්නේ? තව ඉස්සරහට වලිය තියෙනවා. මේ අරුන් ටික යවලා අපි කොල්ලෝ ටිකත් අරගෙන අපි යන්. ඒක හොඳ නැද්ද? මටත් ඒක. තියාගමු බං යවන්න ඕනේ නෑ බං. ඔහෙන් යන්න එපා ඔහෙන් යන්න එපා ඔහෙන් බහින්න එපා කන්ද බං. මේ මෙහෙන් බං මෙහෙන් අනිත් පැත්ත අනිත් පැත්ත අනිත් පැත්ත. මේ අර මෙතනින් පනිමු බං. වයින් බෑ බං. ඩොනා වයින් බෑ මේ වරින් පයින්න බෑ. මේ උත්තර ඉක්මනට ඉක්මනට එක්ක අපි ඇතුළට යන් මොකක් හරි කරමු මෙතන ඕපන් වැඩි. මේ වරේ අපි වාහන පැත්තේ යන් වරේ වාහන පැත්තේ යන්. මට හිතෙන්නේ දැන් ලුසිෆර් කෝ ලුසිෆර්. මේ වරේ වටේ වටේ අක්කේ පස්සේ වරේ. ලුසිෆර් උඹ කොහෙද ඉන්නේ? මේ මං උඹේ එහා පැත්ත බලන්න. හරි මේ දැන් උඹ කලින් කිව්වේ අපේ වාහන පැත්තට ගියා කියලා කොයි හරි. ඔව් ඔය පැත්තට ආවා. එතන මට ඇහුණා වෙඩි පිච්චෙනවා අර බයික් එකට වෙඩි තිබ්බේ වාහන ළඟ ඉඳන් බං. ඕපන් කියලා මතක තියාගන්න පොඩ්ඩක්. කන්ද උඩ බලපන් කන්ද උඩ. ඒ පැත්ත කන්ද උඩද උඹ කිව්වේ බං ජේඩි? ඔව් බං නෑනේ බං කොහෙවත් ඉන්නේ. වරෙන් ඇතුළට යන් වරෙන් ඇතුළට යන්. මේ ඇතුළට ගිහිල්ලා එකපාර මුඩ තට්ටුවට යන්න බං. ආවා ආයේ අර විදිහට ෂූට් අවුට් එකක් කන්ද උඩින් ආවොත් අපි දැන් ගිය රොටේෂන් එක දන්නවනේ. කෙලින්ම දිව්වා හරිද? කඩාගෙන ගියා. එහෙමම ගැහුවා හරිද? ඇතුළට එළිද බලන්න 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 බලන්න. කොහෙද බං දිව්වේ? මේ ඔක්කොමලා ගිහින් බං උන්ගේ. ඔව් බං කට්ටිය. අනේ බං මොන පොන්නයෝද බං මේ. මේ ඉන්නවනේ. මෙතන එකෙක් ඉන්නවා මෙතන. උන්න උන්ට කාලා දාලා අපිට බේත් දාපන්. බඩුත් නැති කැරියෝ ඉතින් මචං ඒකේ. අවුලක් නෑ බේරගන්න වෙන්නේ. ඊයා බං මේ අපි කවදාක්වත් මචං තනිව ඉතුරු වුණත් හුත්ත එනවා. යමන් හුත්ත ඔන්න නෑ නෑ ඒක කරන්න දෙයක් නෑ යමන්, දැන් ඉතින් කැරි පොන්නේ. සෙට් එකක් ඉන්නවනේ පොඩ්ඩක් අපිට අනම්. අපි යමන් අපි යමන්. පොඩ්ඩක් බලන් යමන්. ඒ ව්‍යාමස් දෙයක් යන් යන් බං. බෑ නෑ. යමන් බං පොන්නයෝ. මේ පොන්නයොත් එක්ක මොන සිටුේෂන්ද බං. අපේ එක්කෙක් ගියා. අපේ එකේ උන් what the fuck? අපි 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 අපි. අර පොඩ්ඩ වැඩි වුණා චිල් එක. යකෝ. අපි අපි. උන් ඔක්කොටම ගහලා අපේ එකෙත් යනවා. මේ මෝඩයගෙත් මම ඔය ගහන්න තට්ටේ බලන්න එපා. එකට යන් එකට එකට යන්. ඇම්බුෂ් කරා ඒක නැගපන්. දරුවෙච්ච උන්ගේ මහත්තයා. මේ අපේ එකේ ටයර් එකේ තියෙන්නේ යකෝ. මේ වරෙන් ආච්චි ගාවට යන්න. මේ ගත්තනේ ජැකාව ගත්තනේ ඔක්කොම ගත්තනේ. ආයේ මේ ගියාට පස්සේ ගත්තේ නෑ චම්පා චන්දන් ව්‍යාමස් ගන්න දුන්නේ නෑනේ තොප්. ඈ? ව්‍යාමස් දෙයක් තියෙන එකේ ගියා බං. එම්ප් එකක් තියෙන එකේ කෝ ලෝකෙ මුලා කියලා කියන්නේ මොකද? මේ ගහයි බලාගෙන. මේ අපේ අනිත් වාහන දෙක අරන් යමන්ද? ඒ අපේ තියාගන්න කියපන් අක්කි කට්ටියට. එකට යන්න. උන් ගියා බං උන් පැනලා ගියා බං උන් ආයි එන්නේ නෑ. උන් ආයෙ එන්නේ යන් යන් හවුල. විශ්වාස.